ආයිබෝන් සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ඉන්සයිඩර් channel එකට. මේ වීඩියෝ එකෙන් මම පෙන්නන්නේ Bluetooth earbuds එකක් ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. How heavy is that? Light work with the bass on the track, on my face to the back like I'm taking a slap. I need a drink. මුලින්ම මෙතන තියෙනවා මේකේ power button එක. ඊළඟට පිටිපස්සේ තමයි තියෙන්නේ මේකේ charge කරන slot එක. මෙන්න මේ විදිහේ USB cable එකක් පාවිච්චි කරලා අපිට මේක charge කරගන්න පුළුවන්. මුලින්ම මේකේ යටින් තියෙන රිදී පාට කොටස ගලවලා බලමු. ඊළඟට මම මේකේ ස්පීකර් එක තියෙන කොටස ගලවනවා. මෙන්න මෙතන තමයි මේකේ බැටරිය තියෙන්නේ. මේ තමයි මේකේ ස්පීකර් එක. මේ තියෙන තැඹිලි පාට කොටස තමයි මේකේ බැටරි එක. ඊළඟට මේ තියෙන මේකේ ස්පීකර් එක. ඊළඟට මම මේකේ බැටරි එකයි ස්පීකර් එකයි දෙක කතුරකින් කපලා ඉවත් කරගන්නවා. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් ඇතුලේ තියෙන මේන් සර්කිට් එක මොනවද කියලා. මේ තමයි මේ earpiece එකේ තියෙන ප්‍රධාන සර්කිට් එක. මේකෙන් තමයි ඔයාගේ ෆෝන් එකෙන් හරි කම්පියුටර් එකෙන් හරි Bluetooth සිග්නල් එකක් මේක රිසීව් කරන්නේ. ඊට පස්සේ මේ සිග්නල් එක රිසීව් කරලා තමයි ඔයා ස්පීකර් එකෙන් මේක කනට ඇහෙන්න සලස්වන්නේ. ඊළඟට මේකේ charging box එක ගලවලා බලමු. මේ charging box එක ඇතුලේ තියෙනවා තවත් බැටරි එකක් සහ earbuds දෙක charge කරන්න පාවිච්චි කරන main circuit එක. දැන් ඔයාලා දැක්කේ Bluetooth earbuds දෙකක් ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් තවත් මේ වගේම වීඩියෝ එකකින් නැවත හමු වෙමු. බොහොම ස්තුතියි.